Blender tutorial එකේ 7 වෙනි වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලෝ ඉන්නේ. මම කලින් වීඩියෝ එකේදී array modifier එක ගැන කියලා දුන්නා. මම මේ වීඩියෝ එකෙන් කරන්නේ array modifier එකෙන් කරන්න පුළුවන් වැඩක් ගැන. තව අලුත් දේවල් කීපයකුත් ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන් මේකෙන්. මම අද හදන්නේ 3D grid එකක් හදන array modifier එක use කරලා. අපි බලමු කොහොමද කරන්නේ කියලා. මේ තුනම මම delete කරගෙන ඉන්නවා. ax delete මම add කරනවා sphere එකක් shift a වලින් UV sphere පොඩ්ඩක් scale down කරගන්නවා. කරලා මම right click කරලා shade smooth එක add කරගන්නවා. මම front view එකට ගිහිල්ලා GZ වලින් පොඩ්ඩක් මේ red line එකට උඩට උස්ස ගන්නවා. grid එකෙන් උඩ හරියට sphere එක select කරලා modifier properties වලට ගිහිල්ලා add modifier ගිහිල්ලා array එකක් දානවා. count එක මම මෙතන 5ක් දෙමු. factor එක දෙමු 3ක් විතර. දැන් මම කරන්නේ 3D grid එකක් හදන එක මේ spheres වලින්. දැන් මට මේ 5 y වලින් මේ අතට ආය array එකක් හදා ගන්න ඕනේ. copies ගන්න ඕනේ 5ක්. මට දැන් මේක select කරලා තියද්දි ආය add modifier කියලා array එකක් දෙන්නත් පුළුවන්. නැත්නම් lazy විදිහ තමයි මේක select කරලා තියද්දි මෙන්න මේ පොඩි arrow එක click කරලා මෙතන duplicate තියෙනවා. නැත්නම් shift D එකෙන් duplicate කරන්න පුළුවන්. duplicate දුන්නාම පස්සේ මේ array modifier එක duplicate වෙනවා. දැන් මේකේදී මට ඕනේ y වලින් copies හදාගන්න. මම x වලට 0 දීලා y වලට 3ක් දෙනවා. ආපහු මට මේ ටිකම z වලින් උස්ස ගන්න ඕනේ. copies හදන්න ඕනේ. ආයේ මේක මම duplicate කරලා දැන් තියෙන y වලින්මයි y වලට 0 දීලා z වලට මම 3ක් දෙනවා. 3D grid එකක් හැදුනා. මේකට දැන් මම background එකක් add කරන්න යන්නේ. කලින් මම කරා plane එකක් තමයි add කරන්නේ. shift a mesh plane scale up කරගන්නවා පොඩ්ඩක් මේ විදිහට. මෙතන reset press කරලා මම උඩ view එකට යනවා. gx වලින් මේක ටිකක් මේ හරියට වගේ ගන්නවා. දැන් මට ඕනේ මේ පැත්ත edge එකයි මේ පැත්ත edge එකයි උඩට උස්සලා පොඩි room එකක් වගේ හදාගන්න. plane එක select කරලා තියදී යනවා edit mode එකට tab එක press කරලා edge selection mode එක ගන්නවා. දෙක press කරලා මේ edge එකයි shift එක press කරගෙන මේ edge එකයි select කරලා z වලින් උස්ස ගන්නවා. මේක වගේ ඇති. ඊට ආයමත් මේ edge එකයි මේ edge එකයි මේ edge එකයි shift එක press කරගෙන select කරලා control D වලින් bevel එකක් දානවා. segments ගන්න මම වැඩි කර ගන්නවා. scroll wheel එක කරකවලා මේ ගන්න ඇති. object mode එකට ගිහිල්ලා මේකට right click කරලා shade smooth එක දානවා. හරි. දැන් මම මෙතන අලුත් වැඩක් කරන්න යන්නේ material දාන්න යන්නේ. material වල බේසික්ම දේවල්. ඊට කලින් මම අලුත් window එකක් ගන්නවා. cam එකක් add කරන්න ඕනේ. shift a camera. මට ඕනේ මෙන්න මේ view එක මෙන්න මේ වගේ view එකක් ගන්න කැමරාවට. මම මේ window එක මේ විදිහට කැමරාව කියලා හිතාගෙන මේ විදිහට හදාගෙන මට ඕන තැනට position කරගෙන control alt 0 press කරලා මම cam එක ගන්නවා. මට ඕනේ හරි හතරස් ෆොටෝ එකක් image එකක්. මෙතන මම මුලින්ම render properties වලින් ev එක දැන්ට මම ඔහොම ev එක තියාගෙන පෙන්නන්නම්. ඔයගලන්ට ev එකයි cycle එකයි අතර තියෙන වෙනස තව පොඩ්ඩක් මේකෙන් පැහැදිලි කරන්න පුළුවන්. output properties වලට ගිහලා මම මේ දෙකටම pixel 1000 ගාන දෙනවා. ඊට පස්සේ මම මේ window එකට ගන්නවා camera view එක. මේ window එකට cursor එක ගෙනහිල්ලා 0 press කරලා මේ window එක මම තියා ගන්නවා editing වලට. cam එක පොඩ්ඩක් GZ වලින් උස්සමු. GZ හරි. cam එකේ position එක හදාගත්තා. මම මේක basic දේවල් කියලා දෙන්නේ. දැන් මම කරන්නේ මේකට දෙනවා material. මේකට මම මේ spheres වල grid එකට මම දෙනවා පොඩි light
මැටීරියල්ලක් නික ලයිට් එකක් එමිට් කරනවා වගේ. මේක අපිට ඕන එක සෙලෙක්් කරලා මේ ග්‍රිඩ් එක මෙන්න මේක තම මැටීරියල් ප්‍රොපටස් ටැබ් එක මෙතනින් තම මැටීරියල් දෙන්න මැටීරියල් එඩිට් කරන්න ෂේඩ එඩිට කියන එක ෂේඩ එඩිට එක තාම පෙන්න්නරනෑ ම මෙතනින් බේසික් දේවට කෙඩිට් කරල පෙන්න්න මැටීරියල් ප්‍රොපටිස් වලට කියා නිව් දුන්නා තුර අපි සෙලෙක් කල තියෙනකට මැටීරියල් එකක් සයින් වෙනවා මේක මං කැමති පොඩි එමිෂන් එකක් දෙන්න මිෂන් කෙන ලයිට් එකක් එමිට්ටන විදිට හදන්ද මං මේ දේවල්කුත් වෙනස් කරන්න නැතුව පල්ලහට ගිල්ල මෙතන එමිෂන් කියරදිනවා දැන්ට එමිට් වෙන්නේ කළු පාට ලයිට් එක ප්‍රෙන්ඩ වීවර මං ගිහිල පෙන්න්න පේන ඇති කළු පාට තමයි මිටෙන් ඉගෙන මුකුත් පේෙන් නැහැ දැන් ආයත් ස්පියස් ටිකලික් කරලා දැම්ම මේක මිෂන් එක වෙනස් කරනවා ඕන්න මෙතනින් අපිට පාටක් දෙන්නත් පුළන් මිෂන් එකට එතකොට ඒ පාට මිට්ටනවා මේ බෝලෝලින් මට එහෙම ඕන්නෑ මන් සාමාන්‍ය කැමතිම දෙයක් තමයි එමිෂන් වෙනස් කරන්න මෙන්න මේ ඩොට් එකෙන් ගොඩක් අපිට පුළුවන් ගොඩක් වර්ග තියෙනවා එතන දෙන්න මං කැමතිම එකක් තමයි බ්ලක් බොඩි බ්ලක් බොඩි කියන්නේ මොකක්කර මැටීරියල් එකකින් එකක් රත් කරාම අපිට පේන විදිය දැන් බ්ලක් බොඩි දුන්නට පස්සේ ඒක යටතේ අපිට ටෙම්පරේච කියලා ටැබ්බයක් ඕපන්න්න මෙතන ස්ලයිඩ මේ කරලාට ටෙම්පරේච වෙනස් කරන්න පුළුවන් තන කලින් තිබ්බෙක් දස් 500 දැනතොට මේ ස්පියස් ටික මේ අපේ වෙලා තියෙන තැමිලි පාට මොක්කරයක් අපි 1500 රත් කරාම ඇපී වෙන විදිහට මේ යුනිට් මොක්කරි ටෙම්පරේච හෝ මොක්කරි වැලිව එකක් 1500 රත් කරා මෙහෙම තමා පේන්නේ සාමාන්‍යෙන් අපි 500 වගේ දාම තකොට රතු පාට තම දැන් යකට බෝලයක් තන 500 රත් කරොත් රතු පාට පේනවා මේ වගේ අයිඩියරතා මෙතන් දෙන්න මන්දාන 3000 විතර එතකොට ටිකක් සුදු මත් නෙමෙයි ටිකක් කහපාට ලොක්කයක් තම දෙන්න දැන් මට මේකට දෙන්න ඕනේ ප්ලේන් එකට දෙන්න ඕනේ අලුත් මැටිරියල් එකක් ඒක සෙලෙක් කරා නිය දුන්නාම අලුත් එකක් මේනවා සයින් වෙනවා ඒක මම බේස් කලර් එක වෙනස් කරනවා කළු වෙනස් කරලා මැටිරියල් මෙටලික් ගතියක් දෙනවා රෆ්නස් එක පොඩ්ඩක් අඩු කරගන්න රෆ්නස් එක අඩුම කරොත් නිකන් මිර එකක් වගේනවා රෆ්නස් එක පොඩ්ඩක් තියාගන්නවා ඔච්චරයි මම වෙනස් කරන්නේ මේකත් ඕන එමිට් කරන්න පුළුවන් එතකොට ලයිට් එළිය වැඩි දැන් මම ඔයගලන්ට EV වලයි සයිකල් වලයි වෙනස පෙන්නන්නම් දැන් මේ මම මේ ප්ලේන් එකට මෙටල් එකක් දුන්නා රෆ්නස් එක අඩු වැඩි කරා කියලාවත් පේන්නේ අඩු ගන්න මේ EV වලින් කියන ෂැඩෝස් හරියට පේන්නේ ලයිට් බවුන්සින් පේන්නේ ලයිට් එක පරාවර්තන විදිය වෙන විදියකට පේන්නේ දැන් මම පෙන්නන්නම් රෙන්ඩ් එන්ජින් එක සයිකල්ස් වලට දාලා සයිකල්ස් වලට දාන්න කලින් කියනවා නිකන් හරි ලොකු ප්‍රොජෙක්ට් එකක් අපි මේ මීට වඩා ලොකු එකක් EV වලින් තියාගෙන ලයිට්ස් දාලා ඇඩ් කරලා මැටීරියල් දාලා ලොකු දෙයක් කරලා එකපාරටම සයිකල් වලට හරවන්න ගියොත් එහෙම බ්ලෙන්ඩර් ක්‍රෑෂ් වෙනවා අනිවාර්යෙන් මේක නම් වෙන එකක් නෑ කියලා මම හිතනවා බලමු හරි උනේ නෑ බාන කොච්චර ලස්සනට ලයිට් බවුන්ස් වෙලා මේ පිටිපස්සේ වෝල් වලට යටින් රිෆ්ලෙක්ට් වෙලා පේන හැටි බලන්න මම ප්ලේන් එක සෙලෙක්ට් කරලා මම රෆ්නස් එක අඩු වැඩි කරලා පෙන්නන්නම් කොහොමද පේන එක රෆ්නස් එක වැඩි රිෆ්ලෙක්ෂන් එක සෑහෙන් අඩුයි රෆ්නස් එක අඩුම කරාම සෑහෙන් ලස්සන ඉමේජ් එකක් පේන අපිට ෂයින් මැටීරියල් එකකදී මැටීරියල් එකත් අපිට අඩු වැඩි කරන්න පුළුවන් මම පොඩි රෆ්නස් එකක් තියාගන්නවා මොකද ඒතකොට තමයි 아무තු ග්‍රේනි ලුක් එකක් ඇවිල්ලා මේක තව කලාත්මක වෙන්නේ කැමරා පොසිෂන් එක ඔයගොල්ලන් කැමති විදිහට වෙනස් කරන්න මම දන්නවා මීට වඩා හොඳ ආටිස්ටික් ඇහැක් තියෙන කට්ටිය මෙතන ඉන්නවා ඒගොල්ලෝ කැමති විදිහට කැම් එකේ පොසිෂන් එක හදාගෙන ඕනනම් මේම හරි හදාගන්න එතකොට 아무තු රූපයක් තියෙන ඒ වගේ Tamanට කැමති විදිහකට කරගන්න පුළුවන් මම මේ විදිහ තියාගෙන render properties output properties හදාගන්නවා output එක මම කලින් හදාගත්ත ෆෝල්ඩර් එකක් දීලා select කරගන්නවා render engine වල මම දෙකටම 100 දෙනවා sample කලින් මම මේව කතා කරා කලින් videos වල දීලා F12 වලින් image එක render කරගන්නවා
පොඩි ලැගී ගතියක් තියෙනවා පොඩ්ඩක් ස්ලෝ යන්න මං මෙතන ඩිවයිස් එක GPU කම්පියුට්ෙන් අමතකුණා මේ කට් කරමු සයිකස් දුන්නට වස්සේ මෙතන ඩිවයිස් එක අපේරෙන්ඩ එන්ජින් එක GPU කම්පියුට් දෙන්නවන තුරතම GPU එක CPU එක දෙකම එකතු වෙලා ෆාස්ට රෙන්ඩරින් ප්‍රසෙස්සයක් කරන්නේ දැම් බලම F12 ප්‍රස් කරලා දැන් සෑහන් ස්පීඩ් එකකින් යනවා කලින්ට වඩා ඉමේජ් එක රෙන්ඩ වෙලා ඉවරනට පස්සේ ඉමේජ් කියලා සේව් ඇස් දීලා මේක සේව් කරගන්න මේක තමා ෆයිනල් ඉමේජ් මේ වීඩියෝ එකෙන් මට ඔය ටික තමයි කියලා දෙන්න තියෙන්නේ ඇරේස් වලින් කොහොමද වැඩක් කරගන්න කියලා ඊළඟ මොඩිෆයර් එක ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු